ආයුබෝවන් හැමෝටම ලස්සන දවසක් ප්‍රාර්ථනා කරනවා. අද අපි අපේ ලයිව් YouTube channel එකේ අපේ ව්‍යාපාරික චාරිකාව විස්තර කිරීමට ආරම්භ කළ අපගේ ව්‍යාපාරික සන්නාමය වන බ්ලොසම්ස් පවුල ඔස්සේ ගොඩනැගූ කමියුනිටිය සමග අප ගොඩනැගූ ව්‍යාපෘති විස්තර කරන BFC කියන ප්ලේලිස්ට් එක ඔබට මතකයි. ඉතින් ඒ ප්ලේලිස්ට් එකට පස්සේ එහිම දිගුවක් විදියට අපි අපගේ ඔන්ලයින් ව්‍යාපාර ලෝකයේ ප්‍රධානම ක්ෂේත්‍රය වන මේ ඔන්ලයින් ට්‍රේඩින් පිළිබඳව අපගේ මේ ප්ලේලිස්ට් එක අද අපි ආරම්භ කරනවා. ඉතින් ඔන්ලයින් ට්‍රේඩින් කිව්වම අපේ මේ ව්‍යාපාරිකව අපි ගොඩනගා තිබෙන ව්‍යාපෘති ගත්තාම අපි ඒ ව්‍යාපෘති ගොඩනගලා තියෙන බ්‍රෝකරේජ් කිහිපයක් මේ වෙන විට තියෙන බව ඔබ දන්නවා. ඉතින් ඒ බ්‍රෝකරේජ් වලින් අපි මුලින්ම කටයුතු කළා එක්ස්නස්, ඒ වගේම බැසෙක්ස් කියන බ්‍රෝකරේජ් සමග. ඉතින් ඉන්පසුව අපි කටයුතු කරනවා XM සහ GTC brokerage සමග. මේ GTC වලට කලින් අපි ඔස් ග්ලෝබල් සමග සම්බන්ධ වෙලා හිටියා. දැන් ඒක GTC වලට ඉන්පසුව වෙනස් වුණා. ඉතින් මෙන්න මේ බ්‍රෝකරේජ් සමග අප කරන මේ ව්‍යාපෘති ගැන අපි පිළිබඳව අපගේ කරුණු දැක්වීමෙන් තමයි අපි අපේ කලින් බ්ලොසම්ස් ෆැමිලි කමියුනිටි එකේ ඒ පළමු ප්ලේලිස්ට් එක අවසන් කරේ. ඉතින් එහි දිගුව විදියට මෙතන ඉඳලා අපි මේ වීඩියෝ එකෙන් අපි බලාපොරොත්තු වෙනවා ඔන්ලයින් ට්‍රේඩින් පිළිබඳව මේ බ්‍රෝකරේජ් එක්ක විශේෂයෙන්ම මේ වෙන විට අපි ප්‍රමුඛව වැඩිපුරම කටයුතු කරන XM ඒ වගේම GTC මේ බ්‍රෝකරේජ් පිළිබඳව කරන සමග කරන ව්‍යාපෘති පිළිබඳව ඔබට තව ඉදිරියට විස්තර කරන්න අප්ඩේට්ස් දෙන්න අපි මේ ප්ලේලිස්ට් එක ඔන්ලයින් ට්‍රේඩින් ප්ලේලිස්ට් එක යොදා ගන්නවා. ඉතින් ඒ වගේම අමතක කරන්න එපා එක්ස්නස් ඒ වගේම බැසෙක්ස් ව්‍යාපෘති තවදුරටත් අපි කරගෙන යනවා. ඒවත් පිළිබඳවත් අවශ්‍ය තැන්වලදී අපි ඒ අප්ඩේට්ස් දෙන්නම්. දැනට අපි යොමු වෙලා තියෙනවා එක්ස්නස් ඒ වගේම GTC brokerage එක්ක අපි කරගෙන යන ව්‍යාපෘති මේ කාලේ අපි වඩා ප්‍රමුඛත්වය ඒ දෙකට දීලා තියෙනවා. ඒවා ඩිවෙලොප් කිරීම අපගේ අරමුණ නිසා. ඉතින් මේ ව්‍යාපෘති සියල්ල ගත්තාම මේ යටතේ අපේ ට්‍රේඩින් කටයුතු වලදී අපි ප්‍රමුඛ තැනක් ඔටෝ ට්‍රේඩින් වලට ලබා දීලා තියෙනවා. ඒ යටතේ ඔබ දන්නවා අපි ට්‍රේඩින් මේ බ්‍රෝකරේජ් වල ට්‍රේඩින් කටයුතු වලදී ඒවා කොපි ට්‍රේඩින් කිරීමට තමයි අපි ප්‍රමුඛත්වය දීලා තිබුණේ අපේ ව්‍යාපෘති වල. ඉතින් ඒකේ වැදගත් කරුණු කීපයක් තියෙනවා මේ වෙලාවේ මතක් කරන්න. ඔබ දන්නවා හැම කෙනෙකුටම ට්‍රේඩර් කෙනෙක් විදියට ගොඩනැගෙන්න අමාරුයි. ට්‍රේඩින් කෙනෙක් විදියට, ට්‍රේඩර් කෙනෙක් විදියට ගොඩනැගෙනවයි කියන එක ජීවිතේ අභියෝගත් එක්ක අභියෝග හරහා ඇවිල්ලා සම්පූර්ණ කරන්න ඕන ගමනක්. ඒ වගේම ට්‍රේඩර්ස්ලාගෙන් ලෝකේ 1%ක් තමයි සම්පූර්ණයෙන්ම මේ ක්ෂේත්‍රය හරියට ග්‍රහණය කරගෙන ප්‍රොෆිට් පැත්තේ රැඳිලා ඉන්න හැකියාව තියෙන්නේ. ඉතින් මේ වගේ මේ ට්‍රේඩර් කෙනෙකුගේ චාරිකාව ලෙහෙසි කටයුත්තක් නෙවෙයි. නමුත් හොඳ ට්‍රේඩර් කෙනෙක් බිහි වුණාට පස්සේ ඔහුට ඉතාම හොඳ විභවයක් ඇති වෙනවා. මේ මූල්‍ය නැත්තම් මුදල් නිර්මාණය කිරීම පිළිබඳව. ඉතින් ඒ අතින් කල්පනා කරාම අපි අපගේ මේ ව්‍යාපෘති වල ඔබට අවස්ථාව ලබා දීලා තියෙනවා. දැන් ඉදිරියට ලෝකේ ඉන්න හොඳම ට්‍රේඩර්ස්ලා ඔබට ඔවුන්ගේ ට්‍රේඩ් ඔබට කොපි කරගන්න ලබා ගන්න. ඉතින් ඒ ගැන කියන්න, ඒ ගැන විස්තර කරන්න තමයි අපි මේ ව්‍යාපෘති හරහා මේ වීඩියෝ එක දැන් ඉදිරිපත් කරන්නේ. ඉතින් ඔබ දන්නවා. මේ මම කලින් කිව්වා වගේ විශේෂයෙන් XM brokerage එක්ක තියෙන ෆොරෙක්ස් කොපි ට්‍රේඩින් ව්‍යාපෘතිය වගේම ක්‍රිප්ටෝ ට්‍රේඩින් සම්බන්ධයෙන් අපි දැනට ලෝකයේ ප්‍රමුඛම එක්ස්චේන්ජ් එක වන Binance exchange එකත් එක්ක කටයුතු කරනවා. එතකොට එහි තිබෙන කොපි ට්‍රේඩින් ඔප්ෂන් එක ගැන අපි ඔබට කතා කරනවා මේ වීඩියෝ එකේ. ඉතින් මම ඉල්ලා සිටිනවා ඔබ හැම දෙනාගෙන්ම මේ වීඩියෝ එක නරඹන මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකට යන්න. මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි සඳහන් කරලා තියෙනවා අපේ මේ ලයිව් YouTube channel එකේ සබ්ස්ක්‍රිප්ෂන් දෙකක් වන Panda Tech YouTube channel එකේ වීඩියෝ එකක් අපි ලින්ක් එක දීලා තියෙනවා. ඒකෙන් ඔබට Forex copy trading, XM brokerage එකේ Forex copy trading ගැන සම්පූර්ණ විස්තරය ඔබට ලබා ගන්න පුළුවන්. ඒ වගේම අපේ Denso team YouTube channel එකෙන් වීඩියෝ එකේ ලින්ක් එක දීලා තියෙනවා. ඒ හරහා ඔබට කොපි Binance එකේ ක්‍රිප්ටෝ කොපි ට්‍රේඩින් පිළිබඳව සම්පූර්ණ විස්තරය ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විස්තර ලබා දීමත් එක්ක ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ඔබට මේ කටයුත්තට යොමු වෙන්න, ඔබගේ පර්යේෂණය කරන්න, ඔබට මේ පිළිබඳ දැනුම ලබා ගන්න සහ මේකට අවශ්‍ය මඟ පෙන්වීම ලබා ගන්න, මේ දේ ඔබට ග්‍රහණය කරගන්න අවශ්‍ය කරන ඒ දැනුම හා මඟ පෙන්වීම ඔබට ලබා දෙන්නම අපි අපේ මේ ව්‍යාපෘති සඳහා WhatsApp group අපි නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඒ WhatsApp group විතරක් නෙමෙයි, Telegram group පවා නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඒ ගෲප් වල ලින්ක් ලබා ගන්න ඔබට අපේ Facebook page එක අපගේ ව්‍යාපාරික පිටුවේ ප්‍රධානම පෝස්ට් එකක් විදිහට අපි දැන් ඉදිරිපත් කර තිබෙන අපේ පෝස්ට් එක හරහා ඔබට අවස්ථාව තිබෙනවා. ඉතින් ඒ පෝස්ට් එකේ තිබෙන අන්තර්ගතයම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි දීලා තියෙනවා. එතකොට මේ YouTube playlist එකෙන් අපි ඉදිරිපත් කරපු මේ වීඩියෝ එක, ඒ ප්ලේලිස්ට් එක, අපගේ ලයිව් චැනල් එක, ඒ වගේම අපේ Facebook page එකේ ඒ ප්‍රධාන පෝස්ට් එක වර්තමානයේ අපි කරගෙන යන ව්‍යාපෘති වලට අදාළව අපි දැනට පළ කර තිබෙන ප්‍රධාන පෝස්ට් එක, ඒ ලින්ක් එක සහ ඒ අන්තර්ගතය, ඒ හරහා ඔබට යන්න පුළුවන් මේ WhatsApp group ටික, ඒ වගේම අපගේ Telegram group එකත්, ඒ වගේම අනිකුත් සමාජ මාධ්‍ය වලට ලින්ක් මේ සියල්ල අපි මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලබා දීලා තියෙනවා. ඉතින් ඔබට මේ ක්ෂේත්‍රයට ඇතුල් වෙලා ඔබගේ පර්යේෂණය කරලා අපිත් එක්ක එකතු වෙලා අනිවාර්යයෙන්ම මේ සියල්ල ඔබ කිරීමේදී ඔබට ඔබගේ පර්යේෂණය කරලා ඔබට මේක ගැලපෙනවා නම් ඒ තුල ඉදිරියට යන්න අවශ්‍ය දැනුම හා මඟ පෙන්වීම අපෙන් ලබා ගන්න. අනිවාර්යයෙන්ම ඔබ අපේ ගෲප් එකකට සම්බන්ධ වෙලා අපව සම්බන්ධ කරගෙන ඇඩ්මින් සම්බන්ධ කරගෙන ඇඩ්මින් මඬුල්ලෙන් ඒ ගැන විස්තර අහගෙන ඕනේ ඔබ මේක කරන්න. ඉතින් ඒක නිසා අපි හැම වෙලාවෙම ඔබට මතක් කරනවා අපේ YouTube channel එකේ මේ ප්ලේලිස්ට් එකේ වේවා, අපේ Facebook page එකේ අපි ඉදිරිපත් කරන පෝස්ට් එකේ වේවා, ඒ වගේම අනිකුත් සමාජ මාධ්‍ය වල අපි කොයි දේ කරත් අපි හැම වෙලාවෙම ඔබව මේ අදාළ WhatsApp group වලට යොමු කරන්නේ. ඉතින් WhatsApp group එකට ඇවිල්ලා අපි ඇඩ්මින් මඩුල්ල අපෙන් අහලා, ඇඩ්මින් මඩුල්ලෙන් අහලා ඒ තොරතුරු දැනගෙන ඔබගේ රිසර්ච් එක කරලා ඔබට ඒ අවශ්‍ය විස්තර මඟ පෙන්වීම ලබාගෙන ඔබට ගැලපෙනවා නම් මේකට ඔබට හැමදාම අපි මතක් කරනවා ඔබ විසින් මේ පර්යේෂණය කරලා තමයි ඔබ මේ කටයුතු වලට සම්බන්ධ වෙන්න ඕනේ. අපි ඔබට අපි කරගෙන යන දේ අපි ඔබත් එක්ක බෙදා ගන්නවා දැනුම හා දැනුමක් විදියට. ඉතින් ඔබට පුළුවන් ඒක ඔබට ගැලපෙනවා නම් ඒ ඔස්සේ අපෙන් තව තොරතුරු ලබාගෙන ඒක පරීක්ෂා කරලා අපේ දැනුම හා මඟ පෙන්වීම අරන් ඔබේ කැමැත්ත අනුව ඒකට සම්බන්ධ වෙන්න. ඉතින් ඒ එක්කම මේ කියපු කරුණු ටික. හොඳින් ග්‍රහණය කරගෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන තොරතුරු අනුව ඔබට පුළුවන් මේ ගැන ඔබගේ ඒ පර්යේෂණය ආරම්භ කරන්න. ඉතින් ආයෙත් මතක් කරනවා අපගේ ව්‍යාපාරික චාරිකාවේ අප්ඩේට් ඔබට ලබා දෙන්න අපගේ ප්‍රධානම මාධ්‍ය විදියට දැන් අපි ඉස්සරහට අපි වෙබ්සයිට් එක හදනකම් දැනට අපිට තියෙන ප්‍රධානම දේ තමයි YouTube එකේ අපේ ලයිව් නාලිකාව. ඉතින් ලයිව් නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම බෙල් බටන් එක ටැප් කරලා තියන්න. එවිට අපේ වීඩියෝ එකක් දාන සැනින්ම ඔබට ඒක ලබා ගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, අපේ The Business Page ව්‍යාපාරික පිටුව ඔබට ලයික් හා ෆලෝ කරන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, දැන් අපගේ අනිකුත් සමාජ මාධ්‍යත් ඒ අදාළ ලින්ක් වලට ගිහිල්ලා සම්බන්ධ වෙන්න පුළුවන්. අමතකම නොකර අපගේ WhatsApp group එක්ක සම්බන්ධ වෙන්න. සම්බන්ධ වෙලා අපිත් එක්ක එකතු වෙන්න අපේ ව්‍යාපාරික චාරිකාව අපි හැම දෙනාගේම බලාපොරොත්තුව ආර්ථික සාර්ථකත්වය, මූල්‍ය නිදහස ලබා ගැනීම. ඉතින් ඒ යන ගමනට අපිත් එක්ක එකතු වෙන්න කියලා හැමෝන්ටම ආරාධනා කරනවා. ඉතින් ඔබ සියලු දෙනාටම ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි..